සියලු දෙනාට සුබම සුබ දවසක් වේවා කියලා අදත් ඉන්ටෙක් විත් දිනු YouTube channel එකට සම්බන්ධ වෙලා ඉන්න මගේ ටෙක් යාළු සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ මාස කීපයකට පස්සේ අපි අලුත් unboxing video එකක් එක්ක සම්බන්ධ වෙලා තියෙනවා. ඉතින් AliExpress එකෙන් offers වලට ඒ වගේම level 11 festival එකට ඒ වගේම විවිධ offers වලට ගෙන්නපු items තමයි අද අපිට unpack කරලා බලන්න තියෙන්නේ. ඉතින් ගොඩක්ම gadgets තියෙන්නේ electronics gadgets වලට වඩා ගොඩක්ම තියෙන්නේ යාළුවනේ camping items තමයි අද unpack කරලා බලන්න තියෙන්නේ. මොකද රුපියල් 50000ක් විතර වටින camping item set එකක් අද අපිට unpack කරලා බලන්න තියෙනවා. ඒ වගේම යාළුවනේ විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ මේ දවස්වල AliExpress එකට ගියා පස්සේ 3 in 1 offer එකෙන් items එක කරා අපිට පුළුවන් ඒ 3 in 1 offer එකේ රුපියල් 650ට වගේ ගන්න පුළුවන් items ටික රුපියල් 500කට වගේ ගන්න. ඉතින් ඒක ට්‍රික් එකක් තියෙනවා. දන්නේ නැති යාළුවෝ අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න අපි ඒකට ඉස්සරහට වීඩියෝ එකක් ගේමු. ඒ වගේම වෙල්කම් ඩීල් රුපියල් 320කට වගේ අඩු මුදලකට වෙල්කම් ඩීල් අපිට භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා. shipping cost එක remove කරලා අපිට welcome deal use කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ ගැන වීඩියෝ එකක් මම අවසානට මගේ channel එකට upload කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ link එක මම පල්ලෙහා comment කරලා තියන්නම්. comment එක pin කරලා තියන්නම්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් comment section එකට ගිහිල්ලා මේ වීඩියෝ එක බලලා welcome deal එක shipping cost එක remove කරලා අඩු මුදලට ගැනීමේ හැකියාවක් ලබා ගන්න. ඉතින් යාළුවනේ අපි වැඩි කතා නැතුව යමු අපේ මේ unboxing වීඩියෝ එකට. ඉතින් යාළුවනේ ඉස්සෙල්ලාම මම අපේ camping item set එකක් තියෙනවා. ඉතින් ලොකු item set එකක් තියෙනවා. ඉතින් ඒ items ටික තව ටිකකින් අපි unpack කරමු. ඒ වෙනකන් අපි ගෙනල්ලා තියෙන මේ පොඩි gadget ටික unpack කරලා බලමු. ඉස්සෙල්ලාම යාළුවනේ unpack කරන්න දෙයක් නැහැ. ගොඩක් items unpack කරලා තියෙන්නේ. ඉතින් මෙතන තියෙන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ gadget එකක්. ඉතින් මේක කැටපෝලයක්. ඉතින් ආසාවට මම කලින් කැටපෝල unpack කරලා තියෙනවා. ඉතින් මේක කැටපෝලයක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඉතින් සත්තුන්ට තියන්න නෙමෙයි ආසාවට use කරන්න ගත්ත කැටපෝලයක් තියෙන රුපියල් කූපන් එකකින් දැන් මේ ඔයගොල්ලන්ට විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ go match එක play කරලා level 30 complete කරපුවාම රුපියල් 320ක කූපන් එකක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒක ඔයගොල්ලන්ට පුළුවන් 3 in 1 offer එක use කරලා ඒ කූපන් එක use කිරීමේ හැකියාවක් ඔයගොල්ලන්ට තියෙනවා. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට ඒ කූපන් එකම use කිරීමේ හැකියාවක් තියෙනවා. රුපියල් 3ට balance කරලා ඔයගොල්ලන්ට රුපියල් 3ට බඩු ගන්න පුළුවන් එන්නේ ඒ කූපන් එක හරහා. ඉතින් මේ කූපන් එක හරහා order කරපු කැටපෝලයක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේක රුපියල් 6ක් වගේ තමයි මට වියදම් වුනේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ගොඩක් හොඳ ඒ වගේම යකඩ වලින් තමයි frame එක හදලා තියෙන්නේ. ඉතින් මේ කැටපෝලේ තියෙනවා. ඒ වගේම යාළුවනේ මෙන්න මේ වගේ RGB strip කීපයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙවුවා නම් welcome deals වලට order කරපු RGB strip තියෙන්නේ. ඉතින් මේක ආසන්නව 10 meters වගේ තමයි තියෙන්නේ යාළුවනේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් 10 meters. මේක remote එකක් නැහැ. මේක app controller එකක් තමයි තියෙන. app එක හරහා control ගන්න පුළුවන් RGB 5050 version එකට අදාළ 10 meters strip එකක් තමයි තියෙන්නේ. රුපියල් 320ක් වගේ මුදලක් තමයි මෙන්න මේ RGB 10 meters වලට ඔයගොල්ලන්ට වැය වෙන්නේ. ඒ වගේම යාළුවනේ මම කලින් unpack කරලා තියාගත්තා මෙන්න මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. තවත් මේ වගේම RGB strip ටිකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා 10 meters වලට අදාළ RGB strip එකක්. මේකෙත් remote control එක නැහැ. මේ app එක හරහා තමයි control කරන්න තියෙන්නේ. ඒ වගේම මගේ තවත් RGB strip එකක් තියෙනවා. ඉතින් ඒක අපිට app එක හරහා control කරන්න පුළුවන් keys 24ක් තියෙන මෙන්න මේ controller එක. ඉතින් මේකේ keys 24ක් තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් battery include කරලා එවන්නේ රුපියල් 320ක් වගේ තමයි වෙන්නේ. ඒ වගේම මේක 5 meters RGB strip එකක්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ port එක කරා මෙන්න මේ port එක කරා අර 10 meters වල පිටිපස්සට මේක plug කරගන්න. එතකොට ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් මීටර් 15ක් වගේ දිගට මේක හදාගන්න පුළුවන්. ඉතින් amp එක sorry මේ power supply එකක් කරා ඔයගොල්ලෝ මේකට power එක දෙනවා නම් අගට යනකම්ම එක සමානව එළිය පවත්වා ගැනීමේ හැකියාවක් ඔයගොල්ලන්ට තියෙනවා. ඉතින් ආසන්නව මේ set එකටම රුපියල් 900කටත් වඩා අඩු මුදලක් ගියේ. ඉතින් ආසන්නව ලංකාවේ රුපියල් 5000ක් විතර වෙනවා. මෙතන මේ මීටර් 15 ගන්න ගියත් ඔයගොල්ලෝ remote එකත් එක්ක ආසන්න රුපියල් 4500ක් වෙනවා. ඉතින් මේ ටිකටම රුපියල් 1000කටත් අඩු මුදලක් තමයි මට වියදම් වුණේ. ඊට පස්සේ යාළුවනේ මම තෝරගන්න මෙන්න මේ පොඩි පැකේජ් එක. ඉතින් මම මේ පොඩි පැකේජ් එක unpack කරගන්නවා. ඇතුලේ තියෙන්නේ මොකක්ද කියලා බලන්න. ඉතින් පැකේජ් එක unpack කරගත්තාන් පස්සේ වෙනද වගේම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ bonsai tree එකක්. bonsai plant එකක් තමයි මට අවිල්ලා තියෙන්නේ. plastic artificial plant එකක්. ඉතින් table එක ඉස්සරහා තියන්න හරි ලස්සන artificial plant එකක්. ඉතින් ඔයගොල්ලෝ මේ වගේ වීඩියෝ කරනවා නම් එහෙම නැත්නම් TikTok කරනවා නම් එහෙම නැත්නම් items review කරනවා එහෙම නැත්නම් ඔයගොල්ලෝගේ business project වලට අවශ්‍ය නම් මෙන්න මේ වගේ artificial flower plant එකක් ඔයගොල්ලන්ට AliExpress හරහා පහසු මුදලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මම විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ මෙන්න මේ මේක නම් sheet එකක් draft sheet එකක්. ඉතින් මේ sheet එකත් ආසන්නව මේක අඩිය එකක් තියෙන. ඉතින් මේක නම් ප්‍රමාණයෙන් මදි. නමුත් මේ වගේ sheet 4ක් විතර එකට කරලා combine කරොත් එහෙම ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් ඔයගොල්ලෝගේ photo clear background එක තියලා capture කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ artificial plant එක සහ මෙන්න මේ draft sheet එක ඉතින් දෙක හොඳට match වෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ items ඔයගොල්ලෝ business එකක් කරන්න බලාපොරොත්තු වෙනවා නම් අනිවාර්යයෙන්ම වැදගත් වේවි clear pictures capture කරගන්න. ඒ වගේම මම තෝරගන්න මෙන්න මේ වගේ box එකක තියෙන item එක. ඒ වගේම තවත් මේ වගේ box එකක තව item එකක් ඔයගොල්ලන්ට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් box දෙක items දෙකක් තියෙනවා. ඉතින් එකක් තමයි කලින් unpack කරා. ඉතින් P9 headset එකක් තමයි මේකේ තියෙන්නේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම කලිනුත් මේ වගේ P9 headset එකක් අර 3 in 1 offer එක යටතේ orders ගෙන්නද්දී unpack කරා. ඉතින් ඒකේ නම් box එක තිබ්බේ නැහැ. නමුත් මෙන්න මේ P9 Pro Max කියන මෙන්න මේකේ
අපිට බොක්ස් එකත් එක තමයි බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේකේ සාමාන්‍යයෙන් AliExpress එකේ තියෙන වෙන headset වලට වඩා හොඳ බේස් quality එකක් සහ sound clear එකක් තියෙනවා. ඒ වගේම මේකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් 3.5 mm headphone jack එක plug කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම type C charging port එකක් තියෙනවා. ඒ වගේම TF card shot එකක් තියෙනවා. ඒ වගේම call answer කරන්න, ඒ වගේම power off, volume up down, සින්දු pause, ඒ වගේ option කීපයක්ම මෙන්න මෙතන rockers කීපයක්ම ඔයගොල්ලන්ට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේක නම් matte color එක වගේ shiny matte එකක් වගේ තමයි තියෙන්නේ. ඉතින් මේ headset එකත් ආසන්න රුපියල් 340ක් වගේ තමයි උනේ. ඩොලර් 0.1 sorry ඩොලර් 1.02කට වගේ තමයි මේ headset එක අපිට AliExpress එකේ ගන්න උනේ. නමුත් දැන් නම් මේ headset එක රුපියල් 1200ක් වගේ වෙනවා. ඉතින් 1200ක් දීලත් මේ headset එක ගන්න එක පාඩු නැහැ. මොකද මේ headset එක ඊට වඩා ගණන් වැඩි ලංකාවේ. ඉතින් ඊට පස්සේ මම තෝරගන්නවා මගේ තියෙන මෙන්න මේ package එක. ඉතින් මේකත් අර වගේම headset එකක් P9 Pro Max කියන version එකට අදාළ. ඉතින් මේ headset එකත් මම unpack කරගත්තන් පස්සේ මේක නම් තියෙන silver color එකට අදාළව. මම ඉතින් black and silver වලින් තමයි ගෙන්න ගත්තේ. තව blue color වලින් එකක් දැම්මා. ඉතින් මේ headset එක ගත්තන් පස්සේ මේක silver color frame එකක් තියෙන්නේ. ඉතින් මම කලින් 3-in-1 offer එක යටතේදී unpack කරලා පෙන්නුවේ ඔයගොල්ලොන්ට blue color එකට අදාළව. ඉතින් silver color එක තමයි ටිකක් common. black color එක use කරනවා අඩුයි. ඉතින් මේකේ තර වගේම තමයි rockers කීපයක් තියෙනවා, TF shot එකක් තියෙනවා. අර features ටික එහෙම තියෙනවා. ඉතින් මේකට type C charging cable එකක් මේගොල්ලෝ include කරලා තමයි වෙලා තියෙන්නේ. ඉතින් මේ packages මේ pack එකත් මම මෙහෙම තියා ගන්නවා ඉස්සරහින්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. headset දෙකක් තියෙනවා. ඊට පස්සේ යාළුවනේ මම තෝරගන්නවා මෙන්න මේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන තියෙන යාළුවනේ ගොඩක් packages his packages ගොඩක් ඉතින් මේ items ඔක්කොම දරස් එක හරහා තමයි දරස් courier service එක හරහා දරස් online shopping mall එකේ courier service එක හරහා තමයි ඒගොල්ලෝ දැන් parcel delivery කරන්නේ. සාමාන්‍යයෙන් ලංකාවට ඇවිල්ලා ලංකාවේ warehouse එකට ඇවිල්ලා දවස් 2-3 ඇතුළත දරස් එකේ මේක delivery කරනවා. ඉතින් දරස් එකේ ඒ courier service එක ගොඩක් fast ඉක්මනට ඔයගොල්ලෝගේ package එක ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් යාළුවනේ එහෙම ගෙන්නපු watch set එකක් මම ගාව තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් series 8 watch series 8 version එකට අදාළ watch කීපයක්ම මම ගාව තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මම පෙන්නන්නම්. ඒ වගේම series 7 එකේ watch එකකුත් තියෙනවා, series 9 watch එකකුත් තියෙනවා. මම version කීපයකම watch ගෙනලා තියෙනවා. series 8 එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් series 8 එක තියෙනවා. ඒ වගේම series 7 එක තියෙනවා, series 9 එක තියෙනවා. ඉතින් මේ වගේ ලොකු features වල වෙනස්කම් වෙලා නැහැ. watch faces කීපයක් add වෙලා තියෙන එක විතරයි වෙන්නේ. ඒ වගේම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් watch සාමාන්‍යයෙන් pieces 30ක් විතර ගෙන්නවා. ඉතින් දැන් මම ගාව තියෙන watch pieces 15ක් විතර වගේ. සමහර වුණා wholesale ගෙන්නන්නේ. ඉතින් ගැන්නෙක්ට ගැටලොග් වෙන්න පුළුවන් AliExpress එකෙන් කොහොමද wholesale ගන්න කියලා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් AliExpress එකට ගියන් පස්සේ සමහර items තියෙනවා wholesale pieces 15ක් ගන්න පුළුවන්, pieces 10ක් ගන්න පුළුවන්. ඒ වගේ සෙලත් එක්ක chat කරලා coupon එකක් add කරලා සාමාන්‍ය එක piece එකක් රුපියල් 700-800ට වගේ වැටෙන විදිහට එක piece එකක් ගන්න පුළුවන්. ඒකට pieces 10ක් 15ක් අපිට ගන්න පුළුවන්. quantity එක වැඩි වෙන ප්‍රමාණය අනුව. ඒ කියන්නේ quantity එක 100ක් විතර වගේ pieces 100ක් විතර ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් මේක watch එකක් රුපියල් 450ක් 500ක් විතර වගේ තමයි වෙන්නේ. ඉතින් එහෙම wholesale ගෙනලත් ඔයගොල්ලන්ට ලංකාවේ sell කරලත් හොඳ income එකක් මාසෙ ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට අමතරව මම මෙතන තියෙන T900 Pro Max කියන version එකට අදාළ ඒ වගේම මෙතන i7 Pro Max version එක, i9 Pro Max version එක, ඒ වගේ watch series කීපයකම watch මං ගාව තියෙනවා. ඉතින් ඕගොල්ලොන්ට මේ වගේ wholesale price එකට watch ගැනීමේ හැකියාවක් තියෙනවා AliExpress හරහා. ඉතින් අපි ඊළඟට යමු අපේ camping item set එකක්ම තියෙනවා අද unpack කරලා බලන්න. ඉතින් ගොඩක් වටින camping item set එක ආසාවෙන් ඇති ඕගොල්ලොත් බලන්න. ඉතින් අපි desk එක clear කරලා මේ camping item set එක unpack කරන්න යමු. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මාවත් වැහෙන තරමට item set එකක්ම තියෙනවා අද ඇවිල්ලා අපිට unpack කරලා බලන්න. ඉතින් මේ box එක නම් මම unpack කරා. ඉතින් box එක මේ වගේ තමයි ආවේ. ඉතින් මේක තව ඇතුලේ තිබ්බේ items ටික bubble wrap වලින් cover කරලා තිබ්බේ. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට යටත් package එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මේක ඉස්සෙල්ලා මේ ලොකු package එක මේ box එකෙන් අයින් කර ගන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ඇතුලේ තියෙන නිකන් මේ bag එකක් වගේ එකක්. මෙන්න bag එකත් මෙහෙම එළියට ගන්න. ඉතින් අරගෙන මම මේ box එක මෙහෙම අයින් කරන්න. ඉතින් box එක ඇතුලේ නම් තිබ්බේ bubble wrap එකක් විතරයි. ඉතින් මෙන්න මේ වගේ box එකක් තමයි ඔයගොල්ලන්ට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. දරස් එකෙන් තමයි මේක ඔයගොල්ලන් බලා ගන්න පුළුවන්. දරස් එකේ logo එකත් මේකේ තියෙනවා. ඉතින් මේ box එක මම මෙහෙම පැත්තකින් තියාගන්න. box එක තියාගත්තන් පස්සේ මම මේ package එක මෙන්න මේ bag එකත් මෙහෙම තියාගෙන ඉතුරු packages ටිකත් අපි unpack කරගෙන බලමු. ඊට පස්සේ මෙතනත් තියෙන package එකක්. ඉතින් මම මේකත් මෙහෙම එළියට ගන්නවා. bubble wrap වලින් cover කරපු මෙන්න මේ වගේ tent එකක් වගේ එකක් තමයි තියෙන්නේ. මම මේකත් එළියට ගන්නවා. bubble wrap එක අයින් කරනවා. ඊට පස්සේ යාළුවනේ තවත් මේක ඇතුලේ යට package එකක් තියෙනවා. ඉතින් මේ package එකත් මම මෙහෙම එළියට අරගන්න. මේ package එක තිබෙකට. ඉතින් මේ package set එක මම AliExpress එකේ 1111 festival එකෙන් තමයි buy කරේ. ඉතින් ආසන්නව මෙතන තියෙන යාළුවනේ waterproof camping tent එකක්. ඉතින් මම මේකත් මෙහෙම unpack කරගන්නවා. ඉතින් camping tent එකක් තියෙන්නේ මේක ඇතුලේ අපිට කැලි දාගෙන යන්න bag එකක් තියෙනවා. ඒ වගේම මෙන්න මේක තමයි tent එක. ඉතින් මේක මට මෙතන දිගහැරලා පෙන්වන්න විදිහක් නැහැ. ඒ වගේම මේකට ගහන්න වෙන අදාළ jack ටික ඇවිල්ලා තියෙනවා, cable ටික ඇවිල්ලා තියෙනවා, ලණු ඇවිල්ලා තියෙනවා. ඒ වගේ pieces මේකට අවශ්‍ය items ටික
අපිට මේ බොක්ස් එක ඇතුලේ එවලා තියෙනවා මේගොල්ලෝ. ඒ වගේ මෙන්න මේක තමයි යාළුවනේ ටෙන්ට් එක. ඉතින් ආසන්න කිලෝග්‍රෑම් 2.5 3ක් විතර වගේ බරයි මේ ටෙන්ට් එක. ඉතින් මේකත් waterproof bag එකක් කේස් එකක්. මේ ටෙන්ට් එක ඇතුලේ යාළුවනේ මම මේක දිගහැරලා බැලුවා. ටෙන්ට් එක ඇතුලේ සාමාන්‍යයෙන් 4 දෙනෙක්ට ඉන්න පුළුවන්. සාමාන්‍යයෙන් මං වගේ බාග නෙමෙයි සම්පූර්ණ full size එකේ කොල්ලෝ 4 දෙනෙක්ට 3 දෙනෙක්ට ටිකක් අතපය දිගහැරලා නිදා ගන්න පුළුවන් size එකේ ටෙන්ට් එකක් මේක layers 3ක් තියෙනවා. ඒ වගේම සාමාන්‍ය හුලඟට වගේ ඔරොත්තු දෙනවා. ඉතින් ගොඩක් හොඳයි. ආසන්න රුපියල් 13000ක් උනේ මේ ටෙන්ට් එක level 11 ටෙස්ට් එක රුපියල් 13000කට ගන්න පුළුවන් වුණාට දැන් ඕගොල්ලෝ මේ ටෙන්ට් එක ගන්න යනවා රුපියල් 23000ක් විතර එනවා. ඉතින් මේ ටෙන්ට් එක ලංකාවේ 45000ක් විතර වටිනවා. waterproof ටෙන්ට් එකක්. ඉතින් කැම්පින් යන කෙනෙක් දන්නවා ඇති මෙන්න මේ වගේ ටෙන්ට් එකක තියෙන වටිනාකම. ඒ වගේම යාළුවනේ තව මට ඇවිල්ලා මේකත් එක්ක මම වෙනම buy කරා එකම shop එකේ මෙන්න මේ gadget එක. ඉතින් මේක යාළුවනේ අපිට හුලං ගහන්න පුළුවන් mattress එකක්. ඉතින් මේකෙත් මේකත් ඔයගොල්ලන්ට පෙන්නන්න. මෙන්න මගේ waterproof cover එක දාලා ඉවරලා තියෙන මෙන්න මේක තමයි net mattress එක. ඉතින් මේකේ අපිට ගලව ගන්න පුළුවන්. මේක දිගාරින්න පුළුවන්. මේක සාමාන්‍යයෙන් අඩි 8ක් විතර වගේ දිගයි මේ ටෙන්ට් එකක්. ඉතින් මේක අපිට කටින් එහෙම නැත්නම් පොම්ප් එකකින් හරි හුලං ගහලා අපිට අඩි කාලක් විතර වගේ සාමාන්‍ය අඟල් 4ක් වගේ උස්ස ගැනීමේ හැකියාවක් තියෙනවා මෙන්න මේ ටෙන්ට් mattress එකේ. ඉතින් මේ mattress එක අපිට මේ මෙට්ටේ යටට මේ ටෙන්ට් එකේ යටට දාන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ තව මගේ මෙන්න මේ පැකේජ් එකක් තියෙනවා. ඉතින් මේකත් කැම්පින් යන කෙනෙක්ට ගොඩක් වැදගත්. ඉතින් වටිනාකම දන්නවා ගොඩක් දෙනෙක් මේ වගේ. මේක සාමාන්‍යයෙන් අර රස්නේ එහෙම උරාගන්නේ නැහැ. ඉතින් මේක අපිට ටෙන්ට් එකේ යටට දාන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඒතකොට ටෙන්ට් එකේ යට ඩැමේජ් වෙන්නේත් නැහැ. ඉතින් මේ පැකේජස් සෙට් එකටම ආසන්නව මීට අමතරව මම ගෑස් ටින් දෙකක් ගත්තා. ඒ වගේම ගෑස් ලිපක් ගත්තා. ඊට අමතරව තව කුකින් අයිටම් සෙට් එකක් ගත්තා. එතන සාස් පානක් ඊට පස්සේ රයිස් කුකර් එකක් චූටි ඊට අමතරව පෑන් එකක් හැන්දි ගෑරප්පු ඒ සෙට් එකම තියෙනවා. ඒ සෙට් එක මෙහෙට නෙමෙයි මම මගේ වෙන ඇඩ්‍රස් එකකට තමයි අවිලා තියෙන්නේ. ඉතින් මේ සෙට් එකටම ආසන්න රුපියල් 35000කටත් වඩා අඩු මුදලක් තමයි ගියේ. ලංකාවෙන් ගන්න ගියොත් එහෙම සාමාන්‍ය රුපියල් 80000ක් විතර වෙන අයිටම් සෙට් එකක් AliExpress එකේ level 11 festival එකේ මම රුපියල් 35000ටත් වැඩියෙන් 35000ටත් වඩා අඩුවෙන් ගෙන්න ගත්තා. ඉතින් මේ වගේ link ටික මම වෙනම group එකකට දාන්න. මොකද මේ ටිකේ link ටික මම ආයෙත් හොයන්න ඕනේ. මොකද මගේ අදහසක් තියෙනවා මේවා resell කරන්න ලංකාවට ගෙනල්ලා. මොකද ආසන්නව ලංකාවේ 35000ක් 40000ක් විතර වෙන ටෙන්ට් එකක් රුපියල් 13000කට 15000කට වගේ ගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. ඉතින් මේක එද්දි ආසන්නව කිලෝ 5ක විතර පැකේජ් එකක් තමයි ආවේ මේ ටෙන්ට් එක. නමුත් ටැක්ස් එකක්වත් කිසිම දෙයක් ගෙදරට ගෙවන්න ඕනේ නැහැ. දරස් එකෙන් ගෙදරටම ගෙනාවා. බාර දුන්න සයින් එකක් දාලා ගන්න විතරයි තිබ්බේ. ඉතින් මේ වගේ unboxing video ඒ වගේම AliExpress tricks online shopping mall ගැන අලුත් වීඩියෝ අපෙන් දැනගන්න කැමති නම් අපිව subscribe කරන්න, like කරන්න, bell icon එක click කරලා all දෙන්න. ඒ වගේම ගැටලු මොනවා හරි තියෙනවා නම් අනිවාර්යයෙන්ම comment section එක open එකේ දෙනවා comment එකක් දාන්න. ඒ වගේම අපි WhatsApp group පහක link description එකේ දෙනවා. ඒ link වලින් අපි group වලට සම්බන්ධ වෙන්න. එහෙනම් මේ වගේ අලුත් තාක්ෂණික වීඩියෝ එකකින් නැවතත් දැසගමු. එතකම් මගේ tech කැලු සියලු දෙනාට සුබම සුබ දවසක්.